Hello everyone. Did you see the thumbnail of this video? පුත්තලම හිටියත් පාර්ලිමේන්තුවේ හිටියත් පුත්තලම් බූරුවාම තමයි. How to say this in English? ඒ කියන්නේ දැන් මේක කොහේ හිටියත් මෙයා කොහේ එහෙ හිටියත් මෙහෙ හිටියත් මෙයාම තමයි. යාගේ කිසි වෙනසක් නැහැ කියලා යෝකේ කියන්නේ. එතකොට කොහොමද ඔය සෙන්ටෙන්ස් එක හදාගන්නේ? පුත්තලම හිටියත් පාර්ලිමේන්තුවේ හිටියත් පුත්තලම් බූරුවාම තමයි. හරි. අපි ඔය සෙන්ටෙන්ස් එක කෑලි දෙකකට කඩාගමු. පුත්තලම් කියන්නේ මේක පුත්තලම් බූරුවෙක් ගැනනේ. එතකොට එයා තමයි සබ්ජෙක්ට් එක. එයාව ඉස්සල්ලාම ගන්න ඕන. හරිද? එතකොට පුත්තලම් බූරුවා කියන එක අපි කොහොමද ඉංග්‍රීසි වලින් කියන්නේ? දැන් සාමාන්‍ය ඉංග්‍රීසි නේටිව් ස්පීකර්ස්ලා මේ පුත්තලමට ඉංග්‍රීසි වලින් කියන්නේ පටලම් කියලා. එයාලගේ ප්‍රොනන්සියේෂන් එක ඒක. පටලම් බූරුවා කියන්නේ මොකද්ද? ඩොන්කි. පටලම් donkey is a පටලම් donkey. ඒ කියන්නේ පුත්තලම් බූරුවෙකි. පටලම් donkey is a පටලම් donkey. හරි අපි ඒ කෑල්ල හදාගත්තා. ඊටු කෑල්ල මොකද්ද? පුත්තලමේ හිටියත් පාර්ලිමේන්තුවේ හිටියත්. Whether he is at Padalam or Parliament. Whether he is at Padalam or Parliament. Now let's connect these two sentences. A Padalam donkey is a Padalam donkey, whether he is at Padalam or at Parliament. පුත්තලමේ හිටියත් පාර්ලිමේන්තුවේ හිටියත් පුත්තලම් බූරුවාම තමයි. A Padalam donkey is a Padalam donkey, whether he is at Padalam or at Parliament. හරි. අපි ඔය ඒ ජාතියේම සෙන්ටෙන්ස් එකක් අපි හදමු. ඒ කියන්නේ ඒගොල්ලන්ට ඔකුන්ට තව මෙහෙමත් බනින්න ඕන. ඔහොම විතරක් බැනලා මදි. හරි අපි මෙහෙමත් බනිමු. ඒ කියන්නේ ඒ රටාවටම අපි මේ විදිහට කියලා බලමු. හරි මම මෙහෙම දෙන්න එක්සැම්පල් එක. ඒ පැත්තේ හිටියත් මේ පැත්තේ හිටියත් හොරාම තමයි. ඒ පැත්තේ හිටියත් මේ පැත්තේ හිටියත් හොරාම තමයි. How to say this in English? Now give it a try. Now you know it already. Now you can try it. Give it a shot. ඒ පැත්තේ හිටියත් මේ පැත්තේ හිටියත් හොරාම තමයි. ඉතින් මේ කියන්නේ හොරා ගැනනේ. එතකොට එයා තමයි සබ්ජෙක්ට් එක. එයාව මුලට ගන්න. හොරාම තමයි කියන්නේ කොහොමද? හොරාට ඉංග්‍රීසි වලින් කියන්නේ මොකද්ද? thief. A thief is a thief. A thief is a thief whether he is at that side or this side. That is the way you should build up that sentence. හරි. දැන් අපි අනිත් අයට බැන්නනේ. දැන් අම්මා ඔයාලට කොහොමද බනින්නේ? හරි මම එකට දෙන්න එක්සැම්පල් එකක්. කොහොමද අපි මේ රටාවට දාන්නේ අම්මා ඔයාලට බනින විදිහ? කොහොමද? ගෙදර හිටියත් බෝඩිමේ හිටියත් කාලකන්‍යාව තමයි. හරි how to say this in English? කාලකන්‍යා කියන එකට ඉංග්‍රීසි වර්ඩ් එක දැනගෙන ඉන්න ඕන මුලින්. මොකද්ද කාලකන්‍යාට කියන්නේ ඉංග්‍රීසි වලින්? rich. ගෙදර හිටියත් බෝඩිමේ හිටියත් කාලකන්‍යාම තමයි. එතකොට බෝඩිමට කියන වචනේ දැනගෙන ඉන්න ඕන. මොකද්ද බෝඩිමට ඉංග්‍රීසි වලින් කියන්නේ? boarding. ගෙදර හිටියත් බෝඩිමේ හිටියත් කාලකන්‍යාම තමයි. එතකොට මේ කවුරු ගැනද කියන්නේ? කාලකන්‍යා ගැන. එතකොට එයා තමයි සබ්ජෙක්ට් එක. එයාව මුලට ගන්න. එතකොට කාලකන්‍යාට ඉංග්‍රීසි වලින් කියන්නේ මොකද්ද? rich. එතකොට කාලකන්‍යාම තමයි කියන්නේ කොහොමද? A rich is a rich. දැන් ඊටු ටික ඔයා තනියම බිල්ඩ් අප් කරන්න. ගෙදර හිටියත් බෝඩිමේ හිටියත්. Whether he is at home or at boarding. Now tell me the whole sentence. A rich is a rich whether he is at home or at boarding. A rich is a rich whether he is at home or at boarding. දැන් ඔයාලා ඒ පැටර්න් එකටම බනින්න පුළුවන් සෙන්ටෙන්ස් එකක් හදලා ඉංග්‍රීසි වලින් comment කරන්නකෝ බලන්න. So I hope you guys enjoyed my video and don't forget to subscribe my channel and see you soon for another lesson.